මට නිදාගන්න බැරි වුණා. දැන් බැරි වුණා කියන එක අපිට ඉංග්‍රීසි වලින් කියන්න wasn't able කියලා කියන්නත් පුළුවන්. wasn't able. එහෙම නැත්නම් couldn't කියලා කියන්නත් පුළුවන්. නිදා ගන්නවට අපි කියන්නේ sleep කියලානේ. ඒක ඔයාලා දන්නවා. එතකොට I wasn't able to sleep කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I couldn't sleep කියලා කියන්නත් පුළුවන්. මම කියනවා මට නිදා ගන්න බැරි වුණා. I couldn't sleep. එහෙම නැත්නම් couldn't වෙනුවට අපිට wasn't able to කියලා දාන්නත් පුළුවන්. wasn't able to. යන්න වෙලාව හරි වගේ. මොකක් හරි එකකට වෙලාව හරිනම් අපිට කියන්න පුළුවන් it is time. it's time. වෙලාව හරි. එතකොට යන්න නම් it's time to go. අන්න එහෙමයි එන්නේ. it's time to go. දැන් මේකේ යන්න වෙලාව හරි වගේනේ. එතකොට අපිට කියන්න පුළුවන් it's about time to go. it's about time to go. යන්න වෙලාව හරි වගේ. it's about time to go. මේ මගේ යාළුවා. දැන් මගේ යාළුවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් my friend. මේ නම් this my friend කියලා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ නැහැ. ඉංග්‍රීසියෙන් කියනකොට අනිවාර්යයෙන්ම අපිට මොකද්ද තියෙන්න ඕනේ? ක්‍රියාපදයක් තියෙන්න ඕනේ. අපි කියනවා this is my friend. මේ මගේ හොඳම යාළුවා. this is my friend. කරුණා කරලා නිශ්ශබ්ද වන්න. දැන් නිශ්ශබ්ද වෙන්න නම් අපිට be silent කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් be quiet කියලා කියන්නත් පුළුවන්. මම be quiet කියලා කියනවා. ඔයාලා වැඩිපුර use කරන්නේ නැති එක. එතකොට අපිට කරුණා කරලා නිශ්ශබ්ද වෙන්න කියන එක අපිට කියන්න පුළුවන්. please be quiet. please be quiet. කරුණා කරලා නිශ්ශබ්ද වන්න. මොකක්ද ඔයාගේ අදහස? දැන් අදහසට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් idea කියලා. idea. ඔයාගේ අදහස නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් your idea. එතකොට මොකක්ද ඔයාගේ අදහස? අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් what is your idea? what is your idea? මොකක්ද ඔයාගේ අදහස? what is your idea? මේක නීති විරෝධී. දැන් නීති විරෝධී නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් illegal කියලා. illegal. එතකොට මේක නීති විරෝධී අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් this is illegal. this is illegal. මේක නීති විරෝධී. this is illegal. ඔයා ලෑස්තිද? දැන් අපි තුමුකෝ මට ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ මම ලෑස්ති කියලා. අපිට කියන්න පුළුවන් I am ready. ඔයා ලෑස්ති නම් you are ready. දැන් මේක අපි ප්‍රශ්නයක් නහන්නේ. මෙන්න මේ ආ කියන ක්‍රියාපදය අපි මුලට අරගන්නවා ප්‍රශ්නයක් අහනකොට. එතකොට ඔයා ලෑස්තිද කියලා අපිට ඉංග්‍රීසියෙන් අහන්න පුළුවන් are you ready? are you ready? ඔයා ලෑස්තිද? are you ready? මම දවල් කෑම කෑවේ නැහැ. දැන් දවල් කෑමට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් lunch කියලා. ඒක ඔයාලා දන්නවා. lunch. දවල් කෑමට අපි කියන්නේ lunch කියලා. මම දවල් කෑම කෑවේ නැහැ. අතීත කාලේ වාක්‍යයක්. එතකොට අතීත කාලේ වාක්‍යයක් කියනකොට නැතයන් අර්ථයට එනකොට අපි උපකාරක ක්‍රියාපදයක් ගන්නවා did කියලා. did not කියන එක අපි කෙටි කරලා මම අරගන්නවා spoken english නිසා didn't කියලා. මම දවල් කෑම කෑවේ නැහැ. අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I didn't eat lunch. I didn't eat lunch. මම දවල් කෑම කෑවේ නැහැ. I didn't eat lunch. නැත්නම් I didn't have lunch කියලා කියන්නත් පුළුවන්. ඒ දෙකෙන් කැමති එකක්. දෙකම හරි. මට උදව්වක් කරන්න. දැන් උදව්වට help කියලාත් කියන්න පුළුවන්. මම මේ අවස්ථාවේ ගන්නවා favor කියන වචනේ. favor. favor. උදව්වක්නේ. a favor. කරන්න කියන අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් do. මට උදව්වක් කරන්න. do me a favor. do me a favor. මේකේ මේ favor කියලා ලියනකොට FAVOU කියලා එන්න ඕනේ. U එක නැත්තම් ඇමරිකන් ඉංග්‍රීසි වලින් favor කියලා ලියන්නේ මෙහෙමයි. අපි සාමාන්‍ය ලංකාවේ
ලියනවා නම් U එකක් එන්න ඕනේ. අපි මොකද බ්‍රිටිෂ් විදියට තමයි ලංකාවේ භාවිතා වෙන්නේ නිසා. ඔයා සිත් ඇද ගන්නා සුළුයි. කියන්නේ දැක්කාම හරි ලස්සනයි. You are beautiful කියලා කියන්නත් පුළුවන්. අපිට එහෙම නැත්නම් කියන්න පුළුවන් you look amazing. You look amazing. ඔයා ලස්සනයි කියන එක තමයි you look amazing කියන එකෙන් අදහස් වෙන්නේ. You look amazing. කවුද ඔයාගේ බයික් එක අලුත් වැඩියා කරේ? දැන් අලුත් වැඩියා කරනවට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් repaired කියලා. අලුත් වැඩියා කරනවට repair. ඒතකොට මේක අතීත කාලේ repaired. එතකොට who repaired කවුද කියලා අපි අහන්නේ. එතකොට who repaired ඔයාගේ බයික් එක න your bike. Who repaired your bike? කවුද ඔයාගේ බයික් එක අලුත් වැඩියා කරේ? Who repaired your bike? මමමයි අලුත් වැඩියා කරේ. කියන වෙන කවුරුත් නෙමෙයි මම තනියෙන් කරේ කියන එක තමයි අපිට කියන්න ඕනේ. අපිට කියන්න පුළුවන් I repaired it myself. I repaired it myself. එතකොට මේ myself කියන්නේ මමමයි කියන එක. මම තනියෙන් කියන එක. වෙන කවුරුත් නෙමෙයි මමමයි මේක අලුත් වැඩියා කරේ. I repaired it alone කියලා කියන්නත් පුළුවන්. හරි. අපි යමු ඊළඟ එකට. මම එහෙම බලාපොරොත්තු වෙනවා. I hope so කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් I suppose so කියලා. suppose. මේ suppose කියන වචනේ දන්නේ නැත්නම් ඉගෙන ගන්න. මොකක් හරි දෙයක් බලාපොරොත්තු වෙනවා නම් අපිට suppose කියලා කියන්න පුළුවන්. මම එහෙම බලාපොරොත්තු වෙනවා I suppose so. ඒක හොඳ වචනයක්. I suppose so. අපිව අතරමං වෙලා ඉන්නේ. කියන්නේ පාරේ යනකොට අතරමං වෙන එකටත් අපිට මේ වාක්‍ය කියන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි වැඩක් කර ඉද්දි මොකක් හරි දෙයක් කරනකොට අපිට හරියට කරගන්න බැරුව ඉන්නකොටත් අපිට මේක කියන්න පුළුවන්. කොහොමද කියන්නේ අපිව අතරමං වෙලා ඉන්නේ කියලා. අපිට කියන්න පුළුවන් we are lost. We are lost. අපිව අතරමං වෙලා ඉන්නේ. We are lost. ඇය ඔහුට උදව් කරා. ඔහුට නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් him. උදව් කරා නම් helped අතීත කාලේ ed එකක් එන්න. ඇය ඔහුට උදව් කරා අපිට කියන්න පුළුවන් she helped him. She helped him. දැන් අපි හිතමුකෝ ඇය ඔහුට උදව් කරේ නෑ වගේ දෙයක්. මේකේ නැත යන අර්ථයේ දෙයක් කියනකොට අපිට කියන්න පුළුවන් she did not කියන එක කෙටි කරලා didn't කියලා අරගන්නවා. did කියන උපකාරක ක්‍රියාපදයක් නැත යන අර්ථයේ අතීත කාලේ නැත යන අර්ථයට එනකොට ගන්න she didn't help him. දැන් අපි තුමු ඔගේ ප්‍රශ්නයක් අහනවා නම් ඇය ඔහුට උදව් කරාද කියලා අහනවා නම් මේ did කියන උපකාරක ක්‍රියාපදේ මුලට ගන්නවා. Did she help him? කලබල වෙන්න එපා. සංසුන් වෙන්න. calm down කියලා කියන්නත් පුළුවන්. අපිට එහෙම නැත්නම් කියන්න පුළුවන් take it easy. Take it easy. Take it easy. කලබල වෙන්න එපා. Take it easy. මම කියන විදිහට කරන්න. අපිට කියන්න පුළුවන් do as I say. Do as I say. මම කියන විදිහට කරන්න. Do as I say. අපි විවේකයක් ගත්තා. දැන් විවේකයක් ගන්න නම් අපිට කියන්න පුළුවන් take a break කියලා. අපි හිතනවා අපිට කෙනෙක්ට විවේකයක් ගන්න කියලා අපි නියෝගයක් දෙනවා. අපිට කියන්න පුළුවන් take a break. විවේකයක් ගත්තා නම් අපිනේ කතරු වෙනවා මුලට. We took a break. We took a break. අපි විවේකයක් ගත්තා. We took a break. සම්බන්ධතාවයේ දිගටම තියාගමු. සම්බන්ධතාවය ටච් එක ඉමු කියලා අපි සිංහලෙන් කියන්නේ. අපිට be in touch කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් keep in touch කියලා කියන්නත් පුළුවන්. දෙකම හරි. be in touch, keep in touch. සම්බන්ධතාවය කියන්නේ හිතවත්කම දිගටම තියාගමු. ඒ කියන්නේ ඉඳලා හිටලා මැසේජ් එකක් දාන්න, කෝල් එකක් දෙන්න. එතකොට අර සම්බන්ධතාවය දිගටම තියෙනවනේ.
අපිට මග ඇරිච්ච යාළුවෙක් හම්බුනොත් එහෙම අපේ නම්බරේ හුවමාරු කරගත්තට පස්සේ අපිට කියන්න පුළුවන් keep in touch කියලා. සම්බන්ධතාවය දිගටම තියාගන්න. මට හරිම තිබහයි. තිබහයි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් thirsty කියලා. thirsty. thirsty. තුර මට හරිම තිබහයි අපිට කියන්න පුළුවන් I am so thirsty. I am so thirsty. මට හරිම තිබහයි. I am so thirsty. හරි. හොඳ වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. ඉතින් දිගටම වීඩියෝ බලාගෙන එන්න. තව මේ වගේ දැන් අපි 80ක් දාලා තියෙනවා. ඉතින් 100ක් දාන්න තමයි බලාපොරොත්තු. ඉතින් අවසාන 100 වෙනකම් හොඳට රැඳිලා ඉන්න. ඔයාලට ඔයාලගේ දැනුමට අවශ්‍ය වෙන හොඳ වාක්‍ය ගණනාවක් ඉගෙන ගන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි. අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.